කැපිතිගොල්ල කියන්නේ යකා වැව මගේ ගම. එහින් තමයි මම බැඳලා ඉන්නේ. එතකොට ළමයි ගෑණි ඔක්කොම එදා දවසේ. නන්දා මාමා ගෙදරට අපි එදා ගියේ නෑගමන. ඒ නෑගමන තමයි ගිහින් හිටියේ. ඉඳලා පහුවෙදා තමා මේ සිදුවීම වුණේ. මම උනේ කියන්නේ එදා කොහොම හරි හතට විතර. හතට ඉස්සරින් උනේ එනට හතට විතර තමයි පත් උනේ බෝම්බේ. දැන් මම මේ වගේ අර ගේ දොරට විතර ඉස්සරහින් යනවා පිටිපස්සෙන් බස් එක ආවා. එතකොට තමයි මේ ළමයා හැම බෝම්බේ ගෑණි ළමයයි අනික් ළමයි 3 දෙනාම අරගෙන තමයි ආවේ. එනකොට බෝම්බේ පත් වුණා. බෝම්බේ පත් වුණා ඉතින් මගේ කිසිම කෙනෙක් ඉතුරු වුණේ නැහැ. දැන්වත් ඉතුරු වෙලා ඉන්නේ එක ළමයයි. අනික් කට්ටිය ඔක්කොම ඉවරයි. බස් එක දැක්කා කියන්නේ ඉතින් බස් එක මේ මම පිටිපස්සෙන් යාවේ මං ඉස්සෙල්ලා යාවේ. දැන් බස් එක මම පිටිපස්සෙන් එනවා මං ඉස්සෙල්ලා වෙනවා. සාමාන්‍ය දුරකින් මං ඉස්සර වුණා. බස් එකේ හිමීට පස්සෙන් එනවා. එනකොට තමයි බෝම්බේ යන්නේ. බෝම්බේ පත් වුණා. එතකොටම කොහොම හරි විනාඩි 10ක් විතර යනකොට ඉතින් කට්ටිය එහින් මෙහින් හරි මේ ඔක්කොම එන්න වුණා. ආවා ඇවිදින් ගිහින් බලමුගෙන කට්ටියම ඉවරයි. ඔක්කොම ඉවරයි. මම ළඟට ගිහින් බැලුවේ මගේ ළමයි ඉන්නවද කියලා. ඉස්සෙල්ලාම කෙරුවේ මොකද මගේ ළමයි ඉන්නවද? මේ ළමයා හොයාගත්තා. අනික ගෑණි අනික් ළමයා මට හොයාගන්න බැරුණා. බැරුණා කියන්නේ ඔක්කොම එක ගොඩේ වැටිලා පෙරලිලා යනවා. ඉතින් කට්ටිය පිරුණා. ඉතින් කරගන්න දෙයක් නැහැ ඒ වෙලාවේ. ඒ වෙලාව තෝරලා තමයි මේ ඉතුරු දෙන්නත් හොයාගත්තේ. ඊයින් බලනකොට මේ ළමයා විතරක් ඉන්නවා කෑ ගහන. ඉතින් මට වෙච්ච දෙයක්වත් හරියට කියාගන්න කරගන්න වෙලාවක් වුණේ නැහැ මට. ඊට පස්සේ කොහොම හරි මහින්ද මහත්තයා ආවා විනාඩි 10ක් 15ක් විතර යනකොට ආවා. එතෙන්ද ඉස්පිරිතාලෙට. ඒ එනකොට තමයි අපි ඔක්කොම කෑ ගහගෙන අපි කතා කරුවා. කීවේ මේක මොකද වෙච්ච සිද්ධිය කියලා. එතනින් පස්සේ ඉතින් හැබැයි එයාට ඒක පින් තියෙනවා. ඇත්තටම ඒ කරපු දෙයට අපි අමතක වෙන්නේ නැහැ. දැන්ටත් අපේ ලේ හරි වග කියනවා. මහින්ද මහත්තයාට. ඒ කියන්නේ අපි ගෑණි නෑ දරුවෝ නෑ මගේ විතරක් නෙවෙයිනේ. මට ඒක ගැන කියන්නවත් බෑ. ඒ තරම් අමාරු. ඉතින් අසරණ වුණා. කරගන්න දෙයක් නැහැ. පඩියක් නැහැ, නණ්ඩියක් නැහැ, කිසිම දෙයක් නැහැ. ජීවත් වෙන්න ක්‍රමයක් නැහැ. බෙහෙත් ගන්නවත් ක්‍රමයක් නැහැ. මේක ළමෙක් ඉන්නවා එච්චරයි. කිසිම දෙයක් කරගන්න බෑනේ. රජෙන් කියලා කිසිම දෙයක් දුන්නෙත් නැහනේ. මේ වෙනකන්. එදා දුන්නා කොහොම හරි ලස්සේකමාරද්ද කොහෙද මට දුන්නා මට මතකයි. එතනින් පස්සේ කිසිම දෙයක් රජෙන් කියන දෙයක් අපිට හම්බුන්නේ නැහැ. කිසිම දෙයක් හම්බුන්නේ නැහැ. ඉතින් කොහොමද මම ජීවත් වෙන්නේ?